guys, මේ තමයි medical student life එකේ අපි ලියපු අන්තිම exam එක. ඒ කියන්නේ final MBBS exam එක ඉවර වුණු දවස. මේ exam එක ඉවර වෙලා අවුරුදු 5 පුරාවටම අපිට තිබුණු modules ගැන, exams ගැන, appointments ගැන අපිට ලැබුණු අත්දැකීම rate කරනවා වගේ දෙයක් තමයි අපි කළේ Google form එකක. එක්සෑම් එක ඉවර වෙලා එක්සෑම් හෝල් එකෙන් එළියට පැන ගමන් මමයි යාළුවෝ දෙන්නයි එකතු වෙලා ගියා ආකේඩ් එක බලන්න. මොකද මං කොළඹ හිටියට කවදාවත් ආකේඩ් එක බලලා නැහැ. ඉතින් අපි තුන් දෙනාගේ එක යාළුවෙක් කලින් ගිහින් තිබුණා. එයා තමයි අපිට පාර පෙන්නුවේ. ඉතින් අපි පයින්ම ගියා. අපි යන ගමන් අයිස්ක්‍රීම් උත් කෑවා. හැබැයි මට අයිස්ක්‍රීම් එක කන එක ලොකු වුණා. ඒක වීඩියෝ කරනවට වඩා. හරි ෆයිනලි අපි ආකේඩ් එකට ආවා. ආකේඩ් එක ගැන හැබැයි මට තිබුණු ඉමේජ් එක මගේ හිතේ තිබුණු ඉමේජ් එක නෙවෙයි මෙතෙන්ට ආවට පස්සේ තිබුණේ. මම හිතුවේ ගොඩක් නැචරල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන තැනක් කියලා. ඒත් මම හිතපු විදිහේ තැනක් නෙවෙයි. හැබැයි මෙතනත් නරකම නෑ. මේ අපි තුන්දෙනා කය ගහන ගමන් ඉතින් මම ඒ අතරේ වීඩියෝ එකක් ගන්න බැලුවා. හැබැයි එළිය පැත්තේ ලයිට් එක නිසා එක හරි ගියා. මං හිතුවා මට කවදාවත් මේක යන කොන්ෆිඩන්ස් එක නැති වෙයි කියලා ඒක ආවා. මම මේ වගේ යන්න හරිම බයයි. මොකද මට හිතෙනවා වීදුරුව කඩාගෙන ඇතුළට වැටේ කියලා. හැබැයි මෙතන ගොඩක් ගැඹුරු නෑ. ඒ නිසා කඩ වැටුණත් අවුලක් නෑ. ඒ නිසා මට බයක් හිතුන්නේ නෑ යන්න. යෝ අපි මෙතන වීඩියෝස් ගත්තට මෙතන මිස්ට් එක නිසා කලර්ස් පේන්නේ නෑ. ඊට පස්සේ අපි අර ඇත පේන ලස්සන තැනට ගියා. පේනවනේ මගේ ෆේක් කිනාව. හරි. මෙතන හරිම ලස්සනයි. ඒ වුණාට හැබැයි මෙතන තිබුණු ප්‍රශ්නේ තමයි මෙතන පොඩ්ඩක් අවුව ගතිය දෙනවා. ඒ කියන්නේ වටපිට රස්නේ දෙනවා වැඩි. හැබැයි ප්ලේස් එක ලස්සනයි. ෆොටෝස් ගන්න ගොඩක් ලස්සනයි. මම මෙතන ගත්ත ෆොටෝස් තියෙනවා Instagram එකේ මට මතක විදිහට. අපි මෙතනදී චයිටේ බීවා. ඉතින් ෆොටෝ ෂූට් එකක් කරලා තමයි අපි බීවේ. මෙතන හැබැයි ලස්සනයි. අපිට මෙමරි එකක් විදිහට ලස්සන තියාගන්න පුළුවන්. මෙඩිකල් ස්ටුඩන්ට් ලයිෆ් එකේ අන්තිම දවසට ඉස්සෙල්ලා දවසේ මතකයක් විදිහට තියාගන්න පුළුවන් ඒ ලස්සන ෆොටෝස්. හරි ඊට පස්සේ අපි ට්‍රැවල් එකක් අරගෙන යන්න පිටත් වුණා. Are you looking for a bachelor's degree in science after your A-levels? I'm 𝐿𝐿 lecturer at AIBS. So, at AIBS, we are committed to nurturing your academic and professional growth. Today, you are going to explore exciting opportunities when you enroll in our BSc Honours programs in Biomedical Science, Biotechnology and Genetics. Our curriculum is designed to keep pace with the latest advancement in the field of biomedical science, biotechnology and genetics. It is crucial that as future scientists, you learn most up-to-date information and skills. One of the key benefits of our program is that you will gain the industrial exposure as well as we have established strong partnerships with leading organizations in these fields. Through these internships, you will gain the experience which is required for your future career as well as you will get the opportunity to work on real-world projects. Not only theoretical knowledge, but also practical knowledge is important. So, our program places a strong emphasis on practical learning. You will conduct experiments, you will apply your knowledge in our state-of-art laboratories, and also you will use advanced equipment. This hands-on approach ensures that you are not just studying science, you are practicing it. Our laboratories, libraries, and research centers are equipped to match the standards of the best institutions globally. Your journey here is not just about earning a degree, but to prepare a meaningful contribution to the scientific society and community. If you need more details, don't hesitate to reach us. Call us on 07614188382. Join us at AIBS campus. ඊට පස්සේ අපි තුන්දෙනා මෙතනින් විසිරීලා ගියා. මොකද හෙට තමයි අපි හොස්ටල් එකේ ඉන්න අන්තිම දවස. අපි හොස්ටල් එකෙන් අයින් වෙන්න ඕනේ. ඒ වගේම හෙට බැච් ෆොටෝ ඩේ එක. ඒ නිසා කොළඹින් යන්න කලින් අපි එක එක්කෙනා එක එක වැඩ දාගෙන තිබුණේ. මොකද ඉතින් හෙට අපි කොළඹින් යන්න වෙනවනේ. ඉතින් මම ඊට පස්සේ අපේ ෆැකල්ටි එකට ගියා. නෑ මම ෆැකල්ටි එකට නෙමෙයි ඊට පස්සේ හොස්පිටල් එකට ගියා. මොකද හොස්පිටල් එකේ අපේ පුංචි බලන්න තමයි ගියේ.
ඊට පස්සේ මම ෆැකල්ටි එකට ගියා මොකද මට වැඩ ටිකක් තිබුණා කරගන්න. ඊට පස්සේ මම ලීඩිජ් එකට ගියා මොකද මට බඩු ටිකක් ගන්න තිබුණා යන්න කලින්. මට විශේෂයෙන්ම ගන්න ඕන වෙලා තිබුණේ මගේ හොඳම යාළුවගේ බබාට බඩු වගේ. ඉතින් යනකොට මට මේවා දැකලා පිස්සු හැදුනා. මොකද මේ මම ගෙදර ඉන්ඩෝ ප්ලාන්ට්ස් හදන්න ඉන්න දැන් එක්සෑම් ඉවර වෙලා මේවා නියමයි ඒවට. ඉතින් මම ගත්තේ මගේ යාළුවට බඩු තමයි ගත්තේ. ගොඩක්ම ඊට අමතරව ඉතින් වෙන බඩුත් ගත්තා. ඉතින් කොහොම හරි සෑහෙන වියදමක් ගියාද 20000කට කිට්ටු වෙන්න ගියා. 15000කට වැඩි වෙන්න ගියා. මට හරියටම ගාණ දැන් අද මතක නැහැ. ඉතින් මම මේවා තමයි ගත්තේ. දැන් මම ඔයාලට මේ පෙන්වන්න යන්නේ මම ගත්තේ ඒවා. ඔයාලට එපා වෙයි හිතන්නේ නැහැ. හැබැයි මම පෙන්නති. ඔයාලට එපා වෙනවා නම් මේක ස්කිප් කරලා චුටක් ඉස්සරහට යන්න. පේනවනේ මගේ ස්ටඩි ටේබල් එක. මේව තමයි ඉතින් එක්සෑම් කාලේට කිසිම පිළිවෙලක් නැහැ. එක දිගට එක්සෑම් නේ ඉතින් පිළිවෙල කියන දේ කොහොමත් මගෙන් අයින් වෙනවා එක්සෑම්ස් තියෙද්දි පොත් ගන්නවා ආයෙ පොත් දානවා ආයෙ පොත් ගන්නවා ආයෙ පොත් දානවා ඕන කරන බඩු ගන්නවා දානවා. ඉතින් කාමරේ හොඳටම අලුත්. ඉතින් මේ බබාට ගත්ත බඩුව මේක නම් බබාට ගත්ත බඩුව නෙමෙයි මේක මම ඉන්ඩෝ ප්ලාන්ට්ස් හදන්න ගත්තේ. ඊට එහා පැත්තේ අර තියෙන්නේ චූටි බබාට ගත්තේ ඒවා. මේකත් ඉතින් මට ගත්තේ. ඊට පස්සේ මේකත් මට ගත්තේ. මේක තමයි ගත්ත මම හිතන්නේ චූටි බඩුව වෙනකොට මේකට තමයි වැඩිම වියදමක් ගියේ. ඉතින් මම පාවිච්චි කරන්නේ නැහැ බොරුවට ගන්නවා. මේ චූටි බබාට මම මේකත් ගත්තේ. ඉතින් දැන් බබා හම්බෙලා ගොඩක් කල් බබාට මාස 6ක් තව ටික දවසකින් කෑම පටන් ගන්නවා. ඒක නිසා මම කෑම පටන් ගන්න ඕන කෙනෙක් තමයි ගත්තේ. මේකත් මට. ඊට පස්සේ දැන් මම එළියට ගන්නේ මේකත් චූටි බබාට. ස්කූල් එකේ ඔලිවල් කාලේ මගේ හොඳම යාළුවගේ බබාට තමයි දැන් මේ. දැන් යාළුවා කරන්නේ ටීචින්. එයාට චූටි බබෙක් හම්බ වෙලා. ඉතින් මේ බබා ගැන මට හැමදාම කියනවා ඒ වුණාට මට යන්න විදිහක් නැහැ නේ එක්සෑම්ස් නේ. බබා බඩේ කියන්නේ යාළුවා ප්‍රෙග්නන්ට් වෙලා ඉද්දිත් මට යන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. මම ෆයිනල්ස් කර හිටියේ. කියන්නේ ෆයිනල් අපොයින්ට්මන්ට්ස් ඉතින් දැන් තමයි මම බබා බලන්නේ. අනිත් ඒක නිසා ෆයිනල්ස් ඉවරුණු ගමන් මම ඒ වැඩේ කරන්න හිතුවා. මොකද ඉතින් චූටි කාලේ මගේ යාළුවනේ. දැන් එයාට චූටි බබෙක් හම්බුනම බලන්නත් එපා. මේකත් මට ගත්තේ. ඉතින් මං කීකී හිටියේ මොකද චූටි බබා බලන්න ඉතින් යන්න ඕනේ. මොකද එයා මගේ හොඳම යාළුවනේ. ඉතින් මම මේකත් බබාට ගත්තා. මම බබාට ගත්තේ සම්පූර්ණ සොෆ්ට් රෙදි වලින් හදපුවා. මොකද චූටි බබාට නැත්තම් ඒ වගේ හානි වෙන්න පුළුවන්. ඉතින් මේකත් චූටි බබාට ගත්තේ. ඊට පස්සේ මම ගත්තා මට මෙන්න මේ බෑග් එක. දැන් මේ බෑග් එක බලද්දි මට මතක් වෙන්නේ මේ මැද්දේ ඉන්න පූයිගේ ඇහැ ගැලවෙලා තිබුණා පළවෙනිම දවසෙත් පාවිච්චි කරන්න ගත්තී. ඊට පස්සේ මම ඇඳුම් ගොඩකුත් ගත්තා. මේ මම ගත්තු ස්ලිපර්ස් සෙරප්පු දෙක. හරි. ඉතින් මේ තමයි මං හොස්ටෙල් එකේ මෙතන ඉඳලා මේ වීව් එක දකින අන්තිම දවස.